Kitchen Top Tricks. ආයිබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් එක ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඔන්න අද මං ඔයාට අරන් ආවා ගෙදරදී හදාගන්න සරල වෑංජනයකට ගැලපෙන රසවත් තක්කාලි සම්බෝලයක්. ඉතින් මේ තක්කාලි සම්බෝලය ගෙදර මස් මාළු වර්ග, එළවලු වර්ග ඉවර වෙච්ච වෙලාවක පරිප්පු කරියක් එක්ක එහෙම රසට හදාගෙන කන්න පුළුවන් හොඳ රෙසිපි එකක්. ඉතින් මං හිතුවා මේ රෙසිපි එක ඔයත් එක්ක බෙදා ගන්න. ඉතින් මේ තක්කාලි සම්බෝලය හදාගන්න රෙසිපි එක දැනගන්න දිගටම වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න කියලා ගොඩක් ආදරෙන් ඔයාට ඇරයුම් කරනවා. කිචන් ටොප් ට්‍රික්ස් එක එකතු වෙලා ඉන්න ඔයා තාමත් channel එකට subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මම දාන හැම recipe එකක්ම ඒ වෙලාවෙන් බලා ගන්න පුළුවන්. තක්කාලි සම්බෝලය හදාගන්න සාමාන්‍ය ප්‍රමාණයේ තක්කාලි ගෙඩි 3ක් මම අරගන්නවා. බීලුණු ගෙඩියකුත් ඕනේ මේ සම්බෝලෙට. ඒ වගේම අවමිරිස් කරල් දෙකකුත් පාවිච්චි කරනවා. මුලින්ම මම සම්බෝලය හදාගන්න සිහින්ම බීලුණු ගෙඩිය කපා ගන්නවා. බීලුණු ගෙඩිය සිහින්ම කපලා ඉවර වෙලා කලවම් කරන්න පහසු වෙන්න බීලුණු ගෙඩියේ පියලි ටික මම මෙන්න මේ විදිහට හොඳින් අතින් වෙන් වෙන විදිහට පොඩි කරලා තමයි භාජනයට එකතු කරගන්නේ. තක්කාලි ගෙඩි තුනත් මේ විදිහට සිහින්න කපා ගන්න ඕනි. අවමිරිස් කරල් දෙකක් මං පොඩියට කපා ගන්නවා. මේ තක්කාලි සම්බෝලයට වැඩිපුරම භාවිතා කරන්න ඕනේ තක්කාලි, ලුණු සහ අවමිරිස් භාවිතා කරන්න ඕනේ ඉතා කුඩා ප්‍රමාණයක්. දැන් මම තක්කාලි සම්බෝලේ හදාගන්න අවශ්‍ය කරන ද්‍රව්‍යයන් ටික සේරම කපාගෙන ඉවරයි. කපාගත්ත ලුණු තක්කාලි වලට ගැලපෙන විදිහට මම දෙහි යොෂ එකතු කරගන්නවා. පොඩියට කපාගත් උඹල කඩ ටිකකුත් මම එකතු කරගන්නවා. රසය අනුව ගම්මිරිස්, ලුණු කුඩු එකතු කරගන්නවා. දැන් හොඳින් සම්බෝලය කලවම් කරගන්න ඕනේ. ඉතින් මම හැන්දක් ආධාරයෙන් සම්බෝලය කලවම් කරගන්නවා. ඉතින් ඔයා ගෙදරදී හදනවා නම් මේක අතින්ම හොඳට අනා ගන්න තියනවා නම් හොඳයි. එතකොට ගොඩක්ම රසයි. ලුණු එහි හොඳට මිශ්‍ර වෙනවා. සම්බෝලය හොඳින් මිශ්‍ර කරගත්තයින් පස්සේ අන්තිමටම මම පොල් ටිකක් එකතු කරගන්නවා සම්බෝලෙට. පොල් ටිකත් එකතු කරලා හොඳින් නැවතත් සම්බෝලය හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් අතින් අනාගන්න තියෙනවා නම් හොඳයි. එතකොට හොඳට මේ සම්බෝලේ තියෙන රස එනවා. ඉතින් මම හැන්දක් ආධාරයෙන් මිශ්‍ර කරගත්තට ඔයා ගෙදරදී හදාගන්නකොට අතින්ම මිශ්‍ර කරලා මේක අනාගන්න තියෙනවා නම් ගොඩක්ම හොඳයි. ගොඩක් රසයි. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත තක්කාලි සම්බෝලය ටිකක් වෙනස් ආකාරයක රෙසිපි එකක්. ඉතින් ගොඩක් රසට බත් ටිකක් අනාගෙන කන්න පුළුවන් හොඳ රෙසිපි එකක් මේක. ඉතින් මම එළවලු මස් මාළු හැම ගෙදර ඉවර වෙච්ච වෙලාවක ශනිකව හදාගන්න රෙසිපි එකක් මේක. හරිම රසයි. ඉතින් හොඳට බඩ පිරෙන්න බත් කන්න පුළුවන්. වෑංජන ගොඩාක් ඕනෙත් නැහැ. ඉතින් පරිප්පු කරියක් වගේ එකක් එක්ක මේ රසවත් තක්කාලි සම්බෝලය හොඳට බඩ පිරෙන්න බත් කන්න හදාගන්න පුළුවන්. ඉතින් රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයාගේ යාළුවන්ගේ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් පොරොත්තු විදිහටම මගේ channel එකත් එක්ක රැඳී සිටියාට ගොඩාක් ස්තුතියි. ඉතින් මේ වගේ රසවත් රෙසිපි එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.